අයිබෝවන් කවි හෝම් රෙසිපීස් YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අද මම ඔයාලට ගෙනාවේ ඊටම රසවත් බිත්තර කරියක් හදාගන්න විදිහ. මේ විදිහට බිත්තර කරිය එකක් හදාගත්තොත් පාන් ඉන්දියාප්ප මේ කෝකටත් සුපිරිම තමයි. ඉතින් ඔයාලත් හදලා බලන්න. බිත්තර දෙකකින් 5 දිනකට ඇති වෙන්න තමයි මම මේ කරිය එක හදාගත්තේ. ඉතින් මස් මාළු ගිනි ගණන් කියලා අපි සැලෙනවද? නෑනේ. හදලා බලන්න. මේක ගොඩාක් රසයි. මං හිතනවා ඔයාලා කැමති වෙයි කියලා. එහෙමනම් එකතු වෙන්න මගේ මේ වීඩියෝ එකත් එක්ක මම කොහොමද මේ රසම රස බිත්තර කරිය එක හැදුවේ කියලා බලන්න. සාමාන්‍ය ප්‍රමාණයේ බිත්තර දෙකක් අරගෙන තියෙනවා. මම මේකට මුලින්ම එකතු කරගන්නවා ගම්මිරිස් කුඩු තේ හැඳි කාලක්, ලුණු කුඩු තේ හැඳි කාලක්, පොඩි අවමිරිස් කල්ලක් කපලා එකතු කරනවා. සාමාන්‍ය ප්‍රමාණයේ බීලුණු ගෙඩියකින් භාගයක් කපලා අරගෙන තියෙනවා මේ විදිහට චූටි කෑලි වලට. ඒකත් එකතු කරගන්නවා. කැරට් අලයකින් භාගයක් මේ විදිහට චූටිවට ග්‍රේඩ් කරලා අරගෙන තියෙනවා. ඒකත් එකතු කරගන්නවා. අපි දැන් මේ ටිකක් මිශ්‍ර කරගමු. ඔයාලට මේක සැරට අවශ්‍ය නම් තව කෑලි මිරිස් කුට් ටිකක් එකතු කරන්න පුළුවන්. නැත්නම් අවු මිරිස් ඔයාලගේ සැර අවශ්‍ය ප්‍රමාණයට එකතු කරගන්න පුළුවන්. ඔන්න දැන් අපි මිශ්‍ර කරලා ඉවරයි. මම හදාගත්තු බිත්තර මිශ්‍රණය මෙන්න මේ වගේ සීනක්කු කප් වල දාලා ස්ටීම් කරගන්නයි හදන්නේ. ඔයාලට මේ වගේ සීනක්කු කප් නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ කේක් ට්‍රේ එකක් අරගෙන මෙන්න මේ ස්ටීම් කරගන්න. ස්ටීම් කරලා අරගෙන කොටු හැඩයේ කෑලි වලට කපා ගන්න. මිශ්‍රණය දාන්න කලින් ඔයිල් ටිකක් ගාලා කප් ටික ලෑස්ති කරගන්න. මේ විදිහට කප් වලට පුරවගමු. දැන් මේ බිත්තර එක හරියටම විනාඩි 20ක් මම ස්ටීම් කරගන්නවා. ඔන්න දැන් හරියටම විනාඩි 20ක් ගියා. බිත්තර එක හොඳින් ස්ටීම් වෙලා තියෙන්නේ. අපි දැන් ස්ටීමර් එකෙන් අයින් කරගමු බිත්තර ටික. මේ තියෙන්නේ අපි ස්ටීම් කරගත්තු බිත්තර ටික. කරිය එක හදාගන්න අවශ්‍ය කරන ඉතුරු දේවල් මොනවද කියලා බලමු. මෙතන මම අරගෙන තියෙනවා ලොකු ලුණු ගෙඩියකින් භාගයක් මේ විදිහට කපලා, රම්පේ සහ කරපිංචා, ඉඟුරු පොඩි කෑල්ලක් චූටියට කපලා අරගෙන තියෙනවා, සුදු ලුණු බිත් 3-4ක් කපලා අරගෙන තියෙනවා, සාමාන්‍ය ප්‍රමාණයේ තක්කලි ගෙඩියක් කපලා අරගෙන තියෙනවා, අවමිරිස් කරල් 4ක් මේ විදිහට අරගෙන තියෙනවා කරල් පිටින්ම. ඒ වගේම කුරුඳු පොතු කෑල්ලක් අරගෙන තියෙනවා. මේ දේවල් ටික කලින්ම ලෑස්ති කරලා තියාගන්න. මම මෙතන අරගෙන තියෙනවා මිරිස් කුඩු තේ හැඳි එකක්, අමු 3-5 තේ හැඳි එකක්, කහ කුඩු තේ හැඳි කාලක්, ලුණු තේ හැඳි භාගයක්. ලුණු ආලට පුළුවන් රස අවශ්‍ය ප්‍රමාණයට අරගන්න. ඒ වගේම ගම් මිරිස් කුඩු තේ හැඳි කාලක්. සොයා සෝස් අරගෙන තියෙනවා තේ හැඳි භාගයක්, තක්කල් සෝස් අරගෙන තියෙනවා මේස හැඳි එකක්, උකු පොල් කිරි අරගෙන තියෙනවා අඬු කෝප්ප එකක්, සීනි තේ හැඳි එකයි. භාජනයක් ලිපේ තියෙන අපි ඒකට එකතු කරගන්නවා පොල් තෙල් මේස හැඳි දෙකක්. තෙල් ටික රත් වෙනකොට අබ තේ හැඳි භාගයක් එකතු කරගමු. ඊළඟට එකතු කරනවා කපාගත්තු සුදු ලුණු ටික. ඒ ගමම්ම එකතු කරගමු කපාගත්තු ඉඟුරු ටිකත්. රම්පේ කොළ කෑල්ලත් එකතු කරගන්නවා. කරපිංච ටිකත් එකතු කරගමු. කපාගත්තු ලොකු ලුණු ටිකත් එකතු කරමු. අවමිරිස් කරල් 4ත් එකතු කරගමු. කුරුඳු පොතු කෑල්ලත් එකතු කරගමු. ලුණු සුදු ලුණු ටික බැදෙනකොට තෙලේ ටෙම්පරාදු වෙනකොට කපාගත්තු තක්කාලි ටිකත් එකතු කරමු. මම ඔයාලට කලින් කිව්වා මේ දේවල් ටික කලින් ලෑස්ති කරලා තියාගන්න කියලා. මිරිස් කුඩු 3-5 කුඩු, කහ කුඩු, ගම් මිරිස් කුඩු සහ ලුණු කුඩු මේ දේවල් ටික මම ප්‍රමාණ වලින් කිව්වා. මම දැන් මේ ටික
මේකට එකතු කරනවා. හොඳට මේ දේවල් ටික වෙලාවක් ටෙම්පරාදු කරගන්න ඕන. දැන් මේකට මම තක්කලි සෝස් මේස හැන්දත් එකතු කරනවා. සෝයා සෝස් තේ හැන්දත් එකතු කරමු. අරගත්තු සීනි ටිකත් එකතු කරමු. අන්තිමට මම එකතු කරගන්නවා අරගත්තු පොල් කිරි ටික. මිටි කිරි තමයි මම අරගත්තේ. ඒ ටිකත් මේ විදිහට එකතු කරගන්නවා. පොල් කිරි ටික හොඳින් උතුරව ගන්න. ඔන්න දැන් ග්‍රේවි එක රෙඩි. අපි කලින් ස්ටීම් කරගත්තු බිත්තර ටික එකතු කරගමු. බිත්තර දෙකකින් 5 දෙනෙකුට වගේ තමයි මම මේ කරි එක හදාගත්තේ. මේ විදිහට හදලා බලන්න ගොඩක් රසයි. ඔන්න දැන් අපේ බිත්තර කරි එක ලෑස්ති. දැන් අපි ලිප් ඔෆ් කරලා මේක වෙන භාජනයකට අස් කරගමු. ඔන්න ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අද අපි හදාගත්තු රසම රස බිත්තර කරි එක. ඉතින් මේ වගේ එකක් හදාගත්තොත් බත්, පාන්, ඉදියාප්ප මේ ඕනේ එකට ගැලපෙනවා. ඉතින් ඔයාලත් හදලා බලන්න. මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. තවමත් මගේ channel එක subscribe කරපු නැති යාළුවෝ subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙමනම් නැවතත් රසවත් අලුත් වීඩියෝ එකකින් යලිත් හමු වෙමු. හැමෝටම තෙරුවන් සරණයි.